हाय जेंटलमैन, वेलकम। मैं हूँ कया हालाति मुन प्रास्ने के उत्तर याक में पे पैल गैन ऐतर में पे पैल गैन है हुए नहीं का उरुआत नाम उत होगा कया रूम नाम उत मुना यूएस स्टॉक मार्केट्स, यूके मार्केट्स, इस बसे कमोडिटीज मार्केट्स, क्रिप्टो करेंसीज मार्केट्स, सो वागे मार्केट्स गोर होंद होगा का आयोजन है कराने नाम उत प्रास्ने तीर ने लंका विदां बैंक ट्रांसफर्स कराने वाई गैटलू तिबुना लंका उड़ा आपो साल लिगे नगान गैटलू तिबुना मैं तो कल पॉजिटिव साइन ने कहा देशपालन को वास्तव पवा कथा कर लती है चांद चांद देर का पवा मैंने कथा कर इट पास मैं ये सती है तो अक्लो को पॉजिटिव न्यूज का कहा मैं पे पहल लंका एक्टिव कराई किया तो ये मैं एक्टिव करो थे मैं पहल लियो बाय ना तो मैं पे पहल हर हाँ एक्सेप्ट करना स्टॉक ब्रोकरिंग फर्म्स इतना कॉमोडिटी ब्रोकर्स फॉरेक्स ब्रोकर्स होगा कि या मट्टम की समहार अवस्था चार्जेस वेडी उना पेपैल हरहा मैं गेम करना दैंट लंका पेपैल अलाउड नहीं दैंट लंका पेपैल थीना है मुका क्या पेपैल की आने मुका पेपैल की आने वाग ईमेल एड्रेस के वागे याल वाग ईमेल एड्रेस के दाना वाट के लिए डॉलर दहाक विसाक ट्रांसफर कराने पूर्व डॉलर मन मैं करासी पनास हाक मुदा लेख पनास हाक मैं सपोर्ट करना रटवा देसी पेपैल थी ना दैन यूस बेस मिलियन तुम सी आसा यूस बेस दहना गेमो पेपैल के आदाय ऑपरेटिंग इनकम यूएस डॉलर बिलियन देखा दसम इकाई नाम केवागी गाना ये तरह लोक गाना ये तरह लोक गाउन प्रमाण पेपैल के वेला इतना पेपैल की आने की वाट कंप्यूटर का नेता मोबाइल फोन मोबाइल फोन की ऐपे का हर यूज कर ला पेपैल ऐपे का हर यूज कर ला वाट फुलवांग मे गाँव करा तो इतना मेक हितामत्म लेसी क्रमया हितामत्म वेगवाद क्रमया विशेष मे आने इंटरनेशनल सीप ट्रांसफर है क्रॉस बॉर्डर पेमेंट्स के रट रट वात्र पेमेंट्स करना संगा कलर डीले तीनों डीले प्रश्न नमें समहार लाट दें पेपैल की अकाउंट पेपैल बैलेंस तीनों डेबिट कार्ड हरिगे बैंक अकाउंट साली सामान्य विनाडिया इतर वागे तम समार अवस्था चार्जस वेडी अवस्था तीन सीर तू ना सीर हतरा कैपेन अवस्था तिबना लंका वागे गो तेम लंका हुंगाए लंका हुंगाए आउटसोर्सिंग बिजनेस लंका विधान पीरियड कंपनी वेड करना वेब डेवलपमेंट करना है सॉफ्टवेयर इंजीनियरिंग करना इलांट समाट लंका प्रोडक्ट्स भीतर विकना इलांट ये भीतर पीरियड तीन समहार प्रोडक्ट्स लंका ऑर्डर करना है मे कट्टी पेपैल पास तिबना इतना वेगे मे गुन करगा पूलवा हेतु तम पेपैल तीन हुगा लोक अडवांटेज कत्ता दें तुंगनी पार्स आगे दत्ते अंगेना दिनगा क्रेडिट कार्ड या डेबिट कार्ड या यूज कर बाइक राट पास अरे बैंक ट्रांसफर का खरी करो थे वो यात्रा में तो कहो दी दें बी की ना पूत गले एक गेवन अरे दें तो वो यात्रा में तो बैंक वो इन हमने तंग क्रेडिट कार्ड डेबिट कार्ड वो गांधुनु वो हर हाँ गेट वे का इन नमु तो या ए बी की ना पूत गले आट गेवन होना के लिए ईमेल एड्रेस के दिन गात पेपैल अकाउंट के बैलेंस का तिबना ये वेला मैं आट ईमेल लेके ईमेल एड्रेस से कह रहा वाट गेवान पुल ऐसा किसी में गैटल हुआ कहते हुए नहीं सा पेपैल जाना प्रिया तो ये वा गेम पेपैल की रेप्यूटेशन निकल होता है दें समार लाट डेबिट क्रेडिट कार्ड सोरगा अंकल लगा समार पेमेंट्स करना ना पेपैल आ रहा थी एम वे नहीं आई थिंक दें लंका भी दैन तीन गैटल हुआ था मैं मुगद लंका भी दैन तीन गैटल हुआ था लंका भी दें पेपैल अकाउंट है ओपन कराने ये वाकि रिस्ट्रिक्ट कर रटवाल तीनों इसराल वगे रटवल गेम इसराल इसराल दिन पेपैल वाली गेवांड पूर्वांग है भाई फंड्स रिसीव करांड बै आप वगे रटवल गो तो आप पेपैल अकाउंट ओपन करान बे लंका हुंगाए करान लंका हुंगाए करानी दें मटना गेटलो मैं लंका पीट इन पे पेपैल के फिलिपीन अकाउंट पेपैल डॉट पी एच वेबसाइट इट पास ओके इंडिविजुअल अकाउंट्स के लिए ओपन कराने इंडिविजुअल अकाउंट्स के लिए ओपन करो थे मोबाइल नंबर वेरिफिकेशन ने आखिर मेरे वार्ड मो फिलिपीन मोबाइल नंबर का तब आए देने वाले यही ना मेरे काटे उपाक्रम से ही लिए मे अकाउंट को ओपन करना बिजनेस टाइप है बिजनेस कैटेगरी आर दे दी ला इट बस वो इंटरनेट के बिजनेस एड्रेस का खुआ करना इलाके स्विफ्ट कोड दागना एक ही में एक एक कोड्स टीका दागने सिटीज टीका दागने इट बस पेपैल अकाउंट ओपन कर करना ओपन कर लाइट पास इतना दी वार्ड पुलवा मेरे बिजनेस एड्रेस आखिंद वार्ड पुलवा मे की लंका मोबाइल नंबर है दिन मोबाइल वेरिफिकेशन ने कहा करेगा समारोह कालिंग काल तो अकाउंट सस्पेंड होने वास्ते समारोह साली गांडा तमार भी नवास्ता तीन ये बड़ा तीन अपे है
ක්‍රම හදාගෙන තිනවා. ඉතින් අපේ රටවල මේක රිස්ට්‍රික්ට් කරලා තියෙන හින්දා. හරිද? ඉතින් ඔයගේ තත්ත්වයන් තියෙනවා. ඊට පස්සේ දැන් සාමාන්‍යයෙන් වෙරිෆයිඩ් නොවුණු account එක ඩොලර් 10000ක විතර වගේ ගන්දුණු කරන්න පුළුවන් maximum transaction verified කරලා තිනවා ඩොලර් 60000ක විතර වගේ ගන්දුණු කරන්න පුළුවන්. දැන් ලංකාවේ ගත්තාම දැන් මෙයාලා කරන්නේ මොකක්ද දන්නවද? දැන් PayPal business account එක paypal.ph හරහා ආදාන ගිහින් ලංකාවේ බැංකුවක debit card එකක් මේකට add කරගන්නවා. Visa card එක. හරිද? හැබැයි bank transfer කරන්න බෑ. මේ debit card එක add කරගත්තට පස්සේ මේ debit card එකේ instantly ඔයාගේ PayPal balance එක ගන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම ඔය දැන් web developments කරන අය, ඊට පස්සේ ඔය එක එක graphic designing කරන අය පොඩි පොඩි internet එකේ තියෙනවා. work at home විදිහට එක එක task තියෙනවා. දැන් සමහරලාට ගත්තොත් එහෙම දැන් මම වුණත් එක business එකක් يعني එක task එකක් කරලා තිබුණා මේ Australian company එකට. ඒ company එකේදී කරන්නේ මොකද්ද? ඒ company එකේදී කරන්නේ මේ user ගනුදෙනු. දැන් අපි කියමු පොඩි grocery එකක් කියලා මේ grocery එකේ තියෙන ගනුදෙනු. එයාලා දැන් ඉස්සර ඔය ලොකු system සිවුනේ මගේ මොකක් කලින් වෙච්ච දෙයක්. ඒ ගනුදෙනු accounting system එකකට enter කරන උන accounting විදිහට एक डेबिट क्रेडिट विधि आप एक्सपेन्स इनकम एक एक विधि अकाउंट अकाउंटिंग स्टैंडर्ड्स विधि एंटर करना हर बिल नंबर दिन वा टास्क कंप्लीट कर गेवाने पेपैल हर हाथ अम्मा गेवीं सामान्य पेपैल अकाउंट ओपन कर साली गाने से पेपैल अकाउंट ओपन कर साली गाने पेपैल बैंक अकाउंट साली गाने චාර්ජ් එකක් එහෙම එන්නේ නැහැ. නමුත් අර කරන්සි වේරියන්ස් එකෙන් සමහරලාට යාලා 125 3ක විතර වෙනසක් ගන්න. ඉතින් ඔය වගේ දැන් ලංකාවේ තන් හුඟක් වැඩ කරන්න බලාගෙන ඉන්න අය ඉන්නවා. PayPal account නැතුව ගැටලු සහගත තත්ත්වයක් නම් මොකද බැංක් ට්‍රාන්ස්ෆර් සමහරට cost එක වැඩි. දැන් SIP transfer එකක් එහෙම internet transfer එකට එහෙම යනකොට සමහරලා ලොකු charge එකක් යනවා. ඉතින් PayPal වලදී එහෙම account register වෙන්න අවශ්‍යතාවය නැහැ. Instantly මේක කරගන්න පුළුවන්. දැන් අපි ආවම දැන් හුඟක් අය මගෙන් ආව ප්‍රශ්නයක් තමයි අපි කොහොමද Apple stock එක ගන්නෙ? අපි කොහොමද Tesla ගන්නෙ? අපි කොහොමද oil ගන්නෙ? අපි කොහොමද දැන් ඉදරින් එහාට ගියාට පස්සේ තව තව commodities ගන්නෙ? gold ගන්නෙ? silver ගන්නෙ? platinum ගන්නෙ? කොහොමද කියලා ඇහුවා පහුගිය කාලේ. නමුත් ලංකාවේ දැන් මේකට තිබුණ එකම restriction එක තමයි දැන් central bank restrictions හුඟක් බැංකු අපිට මේක allow කරේ නෑ. නමුත් PayPal officially allow කරොත් මම කියන්නේ මම unofficial use කරන නේ officially allow කරොත් එතකොට ගැටලු වන්නේ PayPal හරහාම දැන් ඔය IFC brokers කියලා ඉන්න Australian firm එක. ඒකට මේක මේක highly accept කරනවා මේ PayPal payments. ඒකට යාලා මේ හැමදේම කරනවා commodities market, stock market, USA, UK stock markets, ඊට පස්සේ cryptocurrencies විශේෂයෙන්ම ඔය Bitcoin, Ethereum, Litecoin ඔය වගේ හැම එකම buy කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. එතකොට ඔය ETORO ගත්තොත් එමේ ETORO ත් එමේ ඊට පස්සේ trade 212 කියලා තියෙනවා. ඔය වගේ ලෝකේ ඉන්න හොඳම stock එකෙන් brokering companies 20ක් විතර පහදලියම accept කරනවා PayPal එක. අනිත් ඒවටත් වඩා වැඩි reputation එකක් එතන තියෙනවා. ඉතින් එහෙම ලංකාවේ ඉඳන් එහෙම පටන් ගත්තොත් ලංකාවෙන් ඉඳන් වාට international market එක ගනුදුනු කරන්න පුළුවන් stock markets වල. ඉතින් මේක හුඟක් අය අහපු ප්‍රශ්නයක් හින්දා මේ ප්‍රශ්නෙට දැන් හුඟක් අය ඇහුවේ मोन विधियाँ लंका विधान कर लंका विधान दें पी एफ सी अकाउंट सारी तब इतोट तब फर्म तीन लंका आलो कॉस्ट का मंथली फिक्स चार्ज का हिम बाल मेतन पेपैल ओपन करो हम डिरेक्टली वाट की हिंग आंदोलन कर मेतन हम वे वाला साल डिपोजिट कर साल गेन गांडवा मेतन यूएस स्टॉक गांड आप की हमको IFC මාකට් වල ඩිපොසිට් කරාට පස්සේ ඊළඟට ඔයා එතරම් ගනුදෙනු කරගෙන ඔයාගේ ෆාඩ් එක හදාගන්නේ ආයෙ ගින්න ගන්න කාලෙකට යම් චාර්ජ් එකක් ආවත් එතරම් ගැටලුවක් නෑ. දැන් ඔයා 3ක් 4ක් 5ක්ම ඔයාගේ කෝස්ට් එක ගියා කියමු. නමුත් ඔයා 120ක 30ක ලාභයක් ගන්න මේ වගේ ට්‍රේඩින් වලට ඒ මාකට්ස් වල කරලා අවුරුද්දකින් දෙකකින් පස්සේ හරි ආපහු සල්ලි අරන් එනවා කියමු. ඒ වගේ වෙලාවකදී ඔයාට ඒක ලොකු ඉස්සුව එකක් නෙමෙයි. එහෙම බැලුවොත්. හරි ඒ නිසා මෙතන පැති කීපයක්ම තියෙනවා බලන්න ඕනම දෙයක වාසි සහ අවාසි තියෙනවා. හරි දැන් PayPal එකේදී වාසි තියෙනවා අවාසි තමයි අර වගේ charges නමුත් කාලෙන් කාලේ charges එහා මෙහා වෙනවා දැන්ට ලෝකේ ඉන්න user base එක මිලියන 300කට ආසන්න හින්දා මේ charges යම් මට්ටමකින් පහළට එන්න පුළුවන් අඩු වීමේ chance එකක් තවත් තියෙනවා ඉතින් දැන් ලංකාවේ මේක පහුගිය කාලේ පව කීප අවස්ථාවක මේක highlight වුණා ලංකාවේ PayPal open කරන්න ඕන කියලා මේ මෑත කාලේ මේ දවස් 3-4 කාලෙනුත් මේ ගැන විශේෂ වැඩසටහන් කීපයක් ගියා දේශපාලක වාසියනොත් ප්‍රධාන පෙළ අමාත්‍යවරයෙක් පාවගෙන කතා කරපු නිසා සාමාන්‍ය මේක පොසිටිව් වෙන්න පුළුවන් මේ සැරේ.
ඇත්තටම මෙතනදි හුඟක් රටවල් PayPal ගැන ඍණාත්මකව බැලුවේ හේතු දෙකක් මත. එකක් තමයි මේකෙදි මනි ලොන්ඩරින් සහ ත්‍රස්තවාදී කටයුතු ඒ වගේ දේවල් වල සල්ලි එන තැන හොයන්න බෑ. ඊමේල් ඇඩ්‍රස් එකකින් සල්ලි එන්නේ. එතකොට මේක ජෙනරේට් වෙන සෝස් එකක් හොයාගන්න බෑ. ඒ ප්‍රශ්නේ තියෙනවා. එතකොට සල්ලි ගෙව්වේ හරි සල්ලි ආවේ හරි කොහෙන්ද කියලා මේක වැලිඩේට් කරගන්න බෑ. ඒ ඒක හුඟක් අය දෙන ගැටලුවක්. අනිත් පැත්තෙන් සමහර රටවල් කැමති නෑ තමන්ගේ බැංකු පද්ධතියට මේක හානි කරවේ කියලා. මොකද හැමෝම PayPal හරහා හේට මෙට යොදවන්න කිව්වොත් එහෙම දැන් ඔයා ATM එකෙන් withdraw කරගන්න යන්නේ නැතුව එහෙම ඒවා. ඔයා ඔයාගේ භාණ්ඩ සේවා හුවමාරු කරගත්තොත් කොහොමද? ඒකට බැංකුව නොසලකා හරිනවා වගේ වෙනවානේ සමහර ලාට සමහර රටවල්. ඒකට බයයි මේ e-commerce businesses develop වෙනවට. හරි ඕකම වුණා දැන් ඔය Bitcoin, Ethereum වගේ crypto currencies වගේ ගත්තොත් එහෙම දැන් මේවා වේගෙන් ඉස්සරහට ආවා. ඉස්සරහට එනකොට දැන් personally දැන් මගේ wallet එකක් තියෙනවා, ඔයාගේ wallet එකක් තියෙනවා, මම Bitcoin වලින් ඔයාට ගෙවනවා. දැන් සමහර රටවල් වල මේ Bitcoin ATMs පවා තියෙනවා. එතකොට මෙතන මේ digital currency ඔයාගේ mobile එකේ සල්ලි තියෙනවා වගේ තමයි. හරිද? ඊපස්සේ ඔයා ඊළඟට තව කෙනෙක්ට ගෙවුවාම මේ wallet to wallet වෙන්නේ කිසිම බැංකුවක් මේකට සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? බැංකුවත් සම්බන්ධ නොවනකොට දැන් ඉන්දියාවේ ඔය ප්‍රශ්න තමයි ඉන්දියාව හුඟක්ම ඔය ගැන කල්පනා කරා. බැංකුවක් සම්බන්ධ වෙනකොට බැංකුවල ආධිපත්‍ය පිරිහිලා යනවා. ඒකෝ බැංකුවල ඉන්වෙස්ට් කරලා තියෙන්නේ කවුද? බැංකුවල ඉන්වෙස්ට් කරලා තියෙන මහා පරිමාණය එක පැත්තකින් දේශපාලඥයෝ එතනින් ගියාට පස්සේ සමස්ත ආර්ථිකයෙන් 95%ම අයිති සල්ලිකාරයෝ තමයි ඔකේ ඉන්නේ. ඒ කට්ටිය මේවට විරුද්ධ වෙනවා. යා කාලෙන් කාලෙ. මොකද එයාලට කන්ට්‍රෝල් එකක් කරගන්න බෑ. මොකද බැංකුව ලාභ ගන්න කොහොමද? බැංකුව චාර්ජස් වලින් ඒ වගේ ගන්න. ඒකෝ බැංකුවේ ආධිපත්‍ය ගිලිහෙනකොට යම් මට්ටමක අස්ථාවර බවක් ඇති වෙනවා. මොකද එයාලා නිකන් ඉඳලා බැංකු කියන්නේ බොහෝ වෙලා නිකන් ඉඳලා සල්ලි හොයන අය. ඒතකොට ඒ හින්දා මේ වගේ ගේට්වේස් ප්‍රොමෝට් කරනවට කැමති නැති වෙනවා. මොකද යූසර්ස්ලා ඉන්ඩිපෙන්ඩන්ට්ලි තමන්ගේ මූල්‍ය ගමඳුනු කරගෙන යන නිසා. ඉතින් ඔය වගේ සිද්ධි ගොඩක් තියෙනවා. හැම පැත්තම තියෙනවා බලන්න. ඉතින් ඇත්තටම මේ PayPal වගේ එකක් ලංකාවට ඕපන් වෙන්න ඕනි. නියාමනයක් තියෙන්න ඕනි. ඒක වෙනම කතාවක්. නමුත් ඕනම දේ හොඳට නරකට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් දැන් සාමාන්‍ය ෆියට් කරන්සිස් දැන් කරන්සිස් තියෙනවානේ ෆ්‍රීට ෆියට් කරන්සිස් කියන නෝට්ටු ඒ කරන්සිස් තිබුණත් ඉතින් කොච්චර දේවල් මනි ලොන්ඩරින් සහ තව මොකක් දේවල් උතන වෙනවනේ ඒ කරන්සිස් තිබුණත් ඒ කරන්සිස් වලින් විතරක් ගනුදුරු කළා ඉතින් ඒ නිසා මෙතන අර වැඩි දෙනෙක් සාක්ෂි නැහැ සමහරවල් දැන් ඊමේල් එකකින් ගනුදුරුනහම මේක මෙතන ඉහා කිසි දෙයක් රෙකෝඩ් වෙන්නේ නැහැ ඉතින් ඒ නිසා එතන එහෙම ප්‍රශ්නයක් තියෙනවා තමයි ඒ වුණත් රටක් දියුණු රටක් බවට පත් වෙන සංවාදයේ මෙමෙ පවතින රටක් සංවාදයේ රටක් බවට පත් වෙන අවස්ථාවක විශේෂයෙන්ම ජාත්‍යන්තර වෙළඳපොළවල් එක ගනුදෙනු කරන අවස්ථාවක විශේෂයෙන් මේක පොසිටිව් අවස්ථාවක් කියලා තමයි මම දකින්නේ. ඒ නිසා අපි බලන්න ඕන දැන් අපි මුගක් වෙලාවට දැන් අපේ මාකට් එකෙන් එහාට ගිහිල්ලා ආයෝජනය කරන්න කැමති අය ඉන්න නිසා තමයි මම මේ ගැන කිව්වේ. ඒ නිසා ඔය paypal.ph philippine websites වලට ගිහිල්ලා PayPal හදාගෙන ඔය වැඩේ කරන එකට වැඩිය රට තුල මේක ලීගලයිස් වුණාට පස්සේ බැංක් ට්‍රාන්ස්ෆර් සහ ඩෙබිට් කාඩ්ස් ඒවා පහැල්ලියම යූස් කරගන්න පුළුවන්. ඒකට ගැටලුවක් වෙන්නෙම නැහැ. ඒ නිසා thank you very much for watching. Have a nice day.